දනුකුමට YouTube channel එකෙන් අපි ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. හැමදාමත් අලුත් දේ අපි ඔයගොල්ලන්ට කියා දුන්නා වගේ අදත් අලුත් දෙයක් අපි කියා දෙන්නේ. ලංකාවේ පළවෙනි පාර්ශ්ව ABU 7849 වාහනේ මේ ඉස්සරහා පින් එක ගන්න මේ පින් එක ඇවිල්ලා ලංකාවේ අද වෙනකන් කිසිම ගෑරේජ් එකකින්වත් කිසිම ආයතනයකින්වත් මේ වාහනයට ගහලා නැහැ. මොකද මේ වාහනේ පින් එක වෙනස්. මේක වර පොලිසිය වාහනේ ඒවැ තාම පින් සාමාන්‍යයෙන් යන්න අරන් නැහැ. දැන් මේ පළවෙනි පාර්ට් තමයි මේ අපි මේ පින් එක ගහන්නේ ලංකාවේ. මොකද ඩේවිඩ් පීස් කම්පැනියෙන් අපි පළවෙනි පාර්ට් තමයි මේ පින් එක දැන් අද මිලදී ගත්තේ. මේ පින් එකේ ගාණ අතඩුයි. මේ පින් එකේ තියෙන විශේෂත්වයක් තියෙනවා. මේ පින් එකට ග්‍රීස් ගහන්න මුකුත් වෙන්නේ නැහැ. ඒ දාන ග්‍රීස් චුට්ටෙන් තමයි මේ පින් එක දුවන්නේ. ඒකින්ද පොඩ්ඩක් අර යෑමේ තත්ත්වය පොඩ්ඩක් ඉම්මන් වෙනවා. මේ මෙතන සබ් එකේ මේ හරිය මඩ අර එහෙම තිබ්බහම මේ පින් එක යනවා වැඩි. මේ තියෙන මේ පින් එක ඔයගලන්ට මම පෙන්නන්නම්. මේ තියෙන මේ පින් එක මේ වාහනේ තිබ්බ එක මේ මෙතන රේසරේ මේ කැඩිලා කඩතොළු වෙලා මේ තියෙන්නේ. මේ මෙතන රේසරේ කැඩිලා කඩතොළු වෙලා තමයි මේ අපි මේ වාහනේ මේ ගැලෙව්වේ මේ පින් එකේ. එතකොට අනිත් අපි සාපේක්ෂව ගත්තාම අනිත් පින් එකක් එක්ක ගත්තාම මේ පින් එකේ මේ කඳ ගොඩක් පොඩි. අර ඕගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් සයිස් පින් වල කඳ පොඩ්ඩක් ලොකුයි. ඒක තමයි මේ පින් එකේ තියෙන ලොකුම විශේෂත්වය. ඒකින්ද ඔයගොල්ලෝ ස්ටෑන්ඩඩ් පින් පෙලක් මේකට ගහන්න බෑ. මේ පින් එකම ඔයගොල්ලෝ දිගු කාලයක් භාවිතා කරනවා නම් මේ පින් එකම හරියට ගහන්න ඕනේ. මේ කම්පැනිම පින් එක. මේ පින් එක එන්නේ පාර්ට් නම්බර් 2 3කට එන්නේ වෙන වෙනම තමයි රේසර් දෙක එන්නේ මේ තියෙන රේසරේ. මේ තියෙන්නේ ඔරිජිනල් ආපු මේ රේසර් මේ එක දැන් ඔයාලා ගලවනකොට පොඩ්ඩක් දැනුවත් වෙන්න ඕනේ මේ පින් එක ගන්නවා මේ වගේ මූණතක් දැක්කොත් අනිවාර්යයෙන් මේ පින් එක කම්පැනියෙන් මේ පාර්ට් නම්බර් වලට මිලදී ගන්න. මේක රේසරේ එන්නේ මෙන්න මේ වගේ පාර්ට් නම්බර් එකකින් මේ තියෙන රේසරේ එනවාද පාර්ට් නම්බර් එක මේ තියෙන මේක මේ පාර්ට් නම්බරෙන් තමයි මේකේ රේසර් දෙක ඉන්නේ. මේ තියෙන රේසර් දෙක හරිද? වෙනවද? ඊට පස්සේ පින් එක එන්නේ මේ පාර්ට් නම්බර් එකෙන්. මේ තියෙන්නේ. පේනවද? මේකෙන් තමයි පින් එක එන්නේ. එතකොට මේක ඇතුළට වෙනම ඔයිල් සීල් දෙකක් එනවා. මේ ඔයිල් සීල් දෙක තමයි මේ තියෙන ග්‍රීස් සීල් දෙකක් ඇත්තන ඔයිල් සීල් කිව්වට මේකෙන් තමයි රේසර් එක බැලන්ස් කරන්නේ. මේ දෙක නැත්තම් මේ පින් එක ගහන්න බෑ. කවුරු හරි හිතනවා නම් මේ දෙක නැතුව මේ පින් එක ගහන්න පුළුවන් කියලා. එතකොට අවදානම මේ වැඩි. මොකද මේකෙන් තමයි හබ් එක බැලන්ස් කරන් ඉන්නේ. මේ ඔයිල් සීල් එකේ නම්බර් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඕන නම්. ඔය තියෙන්නේ මේකක් තියෙනවා. මේක වෙනම පැකට් එන්නේ මේ ඔයිල් සීල් එක. හරිද? මේ තියෙන්නේ මේ ඒකේ මේ පැත්ත අනිත් පැත්ත ඔයිල් සීල් එකේ. දැන් අපි මේකේ ඔයිල් සීල් දෙක වෙනම තමයි. එතකොට මේ ඩේවිඩ් පීසෙන් ගන්න ඕනේ. දැන් අනිත් පින් එකක් ගත්තොත් ඕගොල්ලන්ගේ එකපාරට පැකට් එකේ ඔක්කොම තියෙනවානේ. වෙනම තමයි ගන්නෙ. දැන් අපිත් මේ පින් එක ඩේවිඩ් පීස් කම්පැනියට කතා කරලා කියලා තමයි මේ වාහනේ ඉස්ලාම පළවෙනි පාර්ට් මේ ලංකාවේ මේක ගහන්නේ. දැන් මේ අද එයාලා අපිට මේ පින් එක ඒගොල්ලෝ ගාව ගොඩක් දුරට තිබ්බේ නෑ. හැමතැනින්ම බලලා කතා කරලා ඩේවිඩ් පීස් ආයතනයේ අන්තිමට අපේ ගරාජ් එකටම ගෙනල්ලා දෙන්න තත්යකට ඒගොල්ලෝ ඇවිල්ලා අපිට ගෙනල්ලා දුන්නා. මෙතෙන්ටම ඇවිල්ලා මේ පින් එක මහත්තයා මේකයි ඔයාගේ වාහනේ තියලා. ඒකට අපි ගොඩක් ස්තුතිවත් වෙනවා. මොකද පාස්ට් අඩුයිනේ. ඒ වුණාට ඒගොල්ලෝ මේ කස්ටමර් රස්තියාදු වෙනවනේ. නැත්නම් අපි දැන් මේක පින් එක ගිහිල්ලා හැමතැනින්ම හොව්වට අපිට හම්බුන්නේ නැහැ. ඒකින්ද මේ හතුරු ලංකාවේ කොහෙද මේ පින් එක තියෙන්නේ කියලා හොයලා බලලා අපේ ගෑරේජ් එකටම ගෙනල්ලා දෙන්න කටයුතු කළා. ඒකට අපි ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ ඩේවිඩ් පීස් ආයතනයට. ඉතින් මේ මට කියන්න උවමනාවක් තිබ්බේ දැන් මේ වගේ පින් එකක් ගහද්දි ඔයගොල්ලෝ කවදාකවත් ලෝකල් මාකට් එකේ මේ පින් එක නැහැ. මේ පෝක් එක කට ලොකු කරගන්නත් හදන්න එපා. සාමාන්‍යයෙන් හොඳම වැඩ දන්න බාසුන් නැහැ කෙනෙකුට කම්පැනි වාහනයක් ආවොත් ඒ වාහනේ අවුරුදු 20ක් 25ක් කරකන් ස්ටෑන්ඩඩ් ස්පින් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ බාසුන් නැහැ වැඩ දන්නේ නැහැ. ඇත්ත විස්තරය ඒකයි. අපි ගාව තියෙනවා පරණ වාහන G අකුරු. අර වාහනේට පොඩ්ඩක් අල්ලන්න. ඔන්න ෆොටෝ ගන්න ලං කරලා ෆොටෝස් එක මේ ගන්න. ඔයාලා මේ ඒ G අකුරු වාහනේ මාගාව අවුරුදු 20ක් රිපෙයාර් කරන වාහනයක් ඕක. ඔය වාහනේ තාම කම්පැනි පින් තාම අපි ගහන්නේ. අපි ඕකේ පෝක් රෝලවත් පෝක් ලියවලවත් නැහැ. හරි මේ බලන්න දැන් මේ G අකුරක වාහනයක් මේවා දැන් අවුරුදු 25ක් 20ක් අවුරුදු 20ක් විතර ඉඳන් මේ රිපෙයාර් කරන්නේ. තාම ඔරිජිනල් පාස් තියෙනවා මේවා. මේවා තාම ස්ටෑන්ඩඩ් ස්පින්.
හරි බාසුන් නැහැ කෙනෙකුට ආව වුණා නම් මේවා තාම ඕගොල්ලන්ගේ වාහනත් ස්ටෑන්ඩඩ්ස් පින් ගහන්න පුළුවන් වෙන්න ඕනේ. ඕගොල්ලෝ මේ ලෝකල් ප්ලබ්ලා නම්මනම් පින් ගහන්නේ මේ බාසුන වැඩ දන්නේ නැති බාසුන් නෑලා. දැන් මේවා එහෙනම් කොච්චර ලොකු පින් ගහන්න ඕනද මේ පරණ වාහනනේ. තව වාහනයක් පෙන්නන්නම් අපි මේ බලන්න මේ අත එහෙම හොඳට පේනවද? මේවා තියෙන්න ඕන කෑලි. මේවා ඉතින් ඕගොල්ලෝ අයින් කරගෙන යන දාගෙන නාගෙන ඉන්නේ. ඒකයි ඕගොල්ලෝ පින් කටවල් ලොකු වෙලා යන්නේ. මේවා ඉතින් අර වැඩ දන්නේ නැති බාසුන් නෑලා කරන වැඩනේ ඕවා අයින් කරන එක. මේන්න තවත් පෙන්නන්න. අන්න මේකත් මේ අපි ගාවම රිපෙයාර් කරන පරණ වාහනයක්. මේ දැන් මේ රිපෙයාර් එකට ගලවලා තියෙන්නේ මේ කෑලි තියෙනවා. දැන් ඔයාලා වාහන වල ඔය කෑල්ලක්වත් නැහනේ. දැන් ඒක තමයි කියන්නේ ඕගොල්ලන්ගේ බාසුන් නැහැලා ගැන ඕගොල්ලෝ දෙපාරක් තුන් පාරක් ඕගොල්ලෝ හිතන්න වෙනවා ඕගොල්ලන්ගේ වාහනේ හරි නඩත්තුවක් කරගන්න. අපි ඒකයි කියන්නේ. දැන් යන් අපි පින් එක කොහොමද තත්ත්වය කියලා බලන්න අලුත් වාහනේ. දැන් අපි මේකේ අර කලින් අපි වීඩියෝ එකක් දාලා තිනවා පින් එක කොහොමද ගහන්නේ. ඒ විදිහටම තමයි මේකේ පින් එක අපි අධිශීතකරණයේ පැයක් දෙකක් විතර පින් එක තියලා කූල් කරලා තමයි මේක බැස්සුවේ. එතකොට මේ පෝක්කටක් කවදාකවත් ලොකු වෙන්නේ නැහැ. මේක අවුරුදු 20ක් විතර යනකම් මේ ස්ටෑන්ඩ් ස්පින්ම ගහන්න පුළුවන්. හරිද? එහෙමයි අපේ මේ හරි තියරියට මේ ගහනකොට දැන් මේකේ දැන් මේ තිබ්බ පින් එක මේ දැන් අලුත් ට්‍රේසර් දෙක මේවට ලොකුවට ග්‍රීස් ගහන්න බෑ ඉතින්. මේක යන්තම් තමයි ගන්න ඕන. අනික මේ අනිත් ට්‍රේසර් වගේ නෙමෙයි මෙයා කූරු එහෙම වැටෙනවා. මේකට ග්‍රීස් ගාලා මේ ඔයිල් සීල්ඩ් එක තියෙන්නේ මේ බැලන්ස් කරගන්න මේක. නැත්තම් පින් එක එහෙට මෙහෙට දුවනවනේ. හරිද? ඉස්සෙල්ලාම ඔයිල් සීල් එක බහලා තමයි බලන්න. නැත්නම් මේක අනිවාර්යෙන් කූරා හිමේ පනින්න පුළුවන්. ඒකින්ද ඔයිල් සීල් එක මෙතනින් මෙහෙම තියලා තමයි හිමීට ටික ටික මේක ඇතුළට බස්සන්න ඕනේ. ඉතින් ලංකාවේ පළවෙනි පාට ඔන්න අපි අලුත් වාහනයක අපේ ගෑරේජ් එකේ පින් ගැහුවේ. ඩේවිඩ් පීස් කම්පැනියෙන් සෑහෙන වෙහසක් දරුවා මේ පින් එක අපිට අපි වෙත ලබලා දෙන්නත්. ඕගොල්ලන්ගෙත් මේ වගේ අලුත් වාහන තියෙනවා නම් පින් එක ගැන සැලකිලිමත් වෙන්න බැරි වෙලා හරි මේ වගේ පින් එක අර මේ වගේ මූවමන්ට් එකක් තියෙනවා නම් ඔයාලත් දැනගන්න ඕගොල්ලන්ගේ පින් එක මෙන්න මේ විදිහට මේ මූවමන්ට් එක තියෙනවා නම් මේ ඉදිමිලා වගේ ලස්සනට මේ අලුත් මොඩල් එකේ පින් එකක් තියෙන කියලා ඔයාලත් දැනගන්න මේකත් කම්පැනිම ගහන්න. එතකොට ඕගොල්ලන්ගේ ප්‍රශ්න ඉවර වෙනවා. ඉතින් අපි ආයේ වීඩියෝ එකකින් මේ හමු වෙනතුරු අපි සමුගෙන යන්න. සුබ දවසක් ඕගොල්ලන්ට. දනුක මොඩස් ඉතින්.